ඔයා ළඟට පොඩි ළමයෙක් ඇවිල්ලා එයා ඇඳපු පාට කරපු ලස්සන චිත්‍රයක් පෙන්නනවා. එතකොට ඔයා කියන්නේ කොහොමද? ෂා නියමයිනේ. නෑ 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 නෑ. එහෙම නෙමෙයි කියන්නේ. එක්සලන්ට්. එයාට අපි කියන්නේ එක්සලන්ට්. දැන් ඔයා ඉංග්‍රීසි වර්ඩ්ස් පාවිච්චි කරන්න පුරුදු වෙන්න ඕන. තව මොනවද කියන්න පුළුවන්? ග්‍රේට්. විශිෂ්ටයි. ග්‍රේට්. වොන්ඩර්ෆුල්. වොන්ඩර්ෆුල්. එහෙමත් නැත්නම් ෆැන්ටැස්ටික්. ෆැන්ටැස්ටික්. ඇමේසිං. ඇමේසිං. පුදුම සහගතයි. ඔයාට කවුරු හරි මොනවා හරි දෙයක් කරොත්, ඒ කියන්නේ ඔයාට උදව්වක් කරොත්, එතකොට පොඩි ළමයෙක් එයා ලකුණු අරගෙන එනවා පේපර් එකට, මට මේ ලකුණු, මට ලකුණු 100යි, මට ලකුණු 100යි. එතකොට ඔයා කොහොමද කියන්නේ? වෙරි ගුඩ් කියලා නෙමෙයි කියන්න ඕන. වෙරි ගුඩ් කියලා නෙමෙයි කියන්න ඕන. ඒක බේසික් ඉංග්‍රීසි. ඔයා දැන් ඇඩ්වාන්ස් ලෙවල් එකට පත් වෙන්න ඕන. Well done. Well done. ඔයා හොඳට කරලා තියෙනවා. Well done. Nice work. Nice work. එහෙමත් නැත්නම් perfect. Perfect. සර්ව සම්පූර්ණයි, නියමයි. පර්ෆෙක්ට් කියලා කියන්නේ එහෙම. බ්‍රිලියන්ට්. බ්‍රිලියන්ට්. ඔයාගේ ඉංග්‍රීසි ටික හදාගන්න ඕන කියලා තාමත් කරදර වෙනවද? ඉතින් අපි හැම මාසෙම අලුත් බැච් එකක් පටන් ගන්නවා. ඔයාලට ගෙදර ඉඳන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම තමයි රාත්‍රී කාලයේදී තමයි පන්ති පැවැත්වෙන්නේ. මාස 3ක් සම්පූර්ණයෙන්ම online. Spoken English, grammar, vocabulary, writing, listening මේ හැම දේම උගන්වනවා. දැන්ම WhatsApp කරන්න නැත්නම් කෝල් කරන්න Click Future Online English Academy එකත් එක්ක දැන්ම එකතු වෙන්න. ඔයාගේ ඉංග්‍රීසි හදාගන්න දැන්ම පටන් ගමු..